ඉතින් එතනදී මාර දෙයක් වුණා. ඒක තමා කවුරුත් පිළිගත්තේ නෑ මට අවුරුදු 20යි කියන එක. ඒගොල්ලෝ ඔක්කොමල්ලා හිතුවේ මට අවුරුදු 27ක් 26ක් වගේ කියලා. ඇත්තම කිව්වොත් ලංකාවේ ගොඩාක් දක්ෂ නළුවෝ ඉන්නවා. ඉතින් මට ඒ අතරින් එක්කෙනෙක්ව හොයාගන්න බෑ. මම ඒ ඔක්කොමල්ලාටම කැමතියි. මම ඉපදුනේ ඉතාලියේ නාපෝලි නගරේ. ඉතින් ඒක තමයි මගේ විස්තර. ඒ වුණාට මගේ අම්මා ගෙදරදී මට සිංහල හොඳට ඉගැන්නුවා. ඉතින් ඒකෙන් තමයි මම හොඳට සිංහල කතා කරන්නේ. මගේ අම්මගේ පොඩි ෆීචර්ස් තියෙනවා. හැබැයි ඉතින් මම තාත්තා වගේ. ඒත් එක්කම මං හරි කැමති උයන්න. ඉතින් එක රෙසිපීස් හදලා බලනවා ගෙදර නිකන් ඉති. මේ අවුරුද්දේ ලංකාවට එන්න බලාපොරොත්තුවක් නෑ. මගේ නැෂනල් ඩිරෙක්ටර් උද්දිම ඖෂධ සිල්වා තමයි මට කෝල් කරලා කිව්වේ. මට දවස් 8ක පුංචි කාලයක් තමයි තිබුණේ මේ තරගයට සූදානම් වෙන්න. චැනල් C ලෝක සවාරියෙන් අද අපි ඇවිත් ඉන්නේ ඉතාලියට. ඉතාලියේ නාපෝලි වල තමයි අද අපි ඉන්නේ. අද අපේ කතාබහට එකතු වෙන්නේ රූ රැජිනක්. රූ රැජිනක් වුණාට එයාට තාම අවුරුදු 20යි. පහුගියදා රටවල් 60ක තරගකාරිනියන් සහභාගීත්වයෙන් ඇල්බේනියාවල පැවැත්වුණු මිස් ග්ලෝබ් 2025 තරගයේ ශ්‍රී ලංකාව නියෝජනය කළේ දැන් මේ ඔයාලා දකින සෙරේනා රසංජනී ප්‍රනාන්දු. ආයුබෝවන් සෙරේනා. ආයුබෝවන්. ඉතින් සෙරේනා, ඔයා මේ තරගය ගැන කතා කරන්න කලින් අපිට කියන්නකෝ ඉස්සෙල්ලම ඔයා ගැන පොඩි විස්තරයක්. ඔයා කවුද? ඔයා කොහෙද? ඔයාගේ වයස කීයද? කොයි කාලෙද මෙහෙට ආවේ? වගේ විස්තර ටිකක්. මගේ නම සෙරේනා රසංජනී ෆර්නෑන්ඩෝ. මට අවුරුදු 20යි. මම ඉපදුනේ ඉතාලියේ නාපෝලි නගරේ. මම දැන් ඇවිල්ලා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක්. බිස්නස් ඉකොනොමික්ස් ඉගෙන ගන්නේ නාපෝලි ෆෙඩරිකෝ සෙකොන්ඩෝ කියන යුනිවර්සිටි එකේ. ඉතින් ඒක තමයි මගේ විස්තර. ඔයා දැන් කිව්වා ඔයා ඉපදුනේ මෙහෙ කියලා. ඒ කියන්නේ ඉතාලිය කියලා. කොහොමද ඔච්චර හොඳට සිංහල කතා කරන්න ඉගෙන ගත්තේ? මම පුංචි කාලේ ඉඳලා මගේ අම්මයි තාත්තයි මට සිංහල ඉගැන්නුවා. අපේ ගෙදර කතා කරන්නේ සිංහල. මම UKG LKG යන කාලෙදී මං ඉස්කෝලේ සිංහල ඉගෙන ගත්තා. ඊට පස්සේ මම ගියේ ඉතාලි ඉස්කෝලෙට. ඒ වුණාට මගේ අම්මා ගෙදරදී මට සිංහල හොඳට ඉගැන්නුවා. ඉතින් ඒකෙන් තමයි මං හොඳට සිංහල කතා කරන්නේ. ඇත්තටම සෙරේනා, ඔයාට තියෙන්නේ ඇස් සහකට ගන්න හිතෙන්නේ නැති ලස්සනක්. අපිට කියන්නකෝ ඔයාට මේ පෙනුම ආවේ කොහොමද? ඔයාගේ අම්මගෙන්ද? එහෙමත් නැත්නම් තාත්තගෙන්ද? ඒ කියන්නේ ඔයා අම්මා වගේද? එහෙමත් නැත්නම් තාත්තා වගේද? ඇත්තටම කිව්වොත් මගේ අම්මගේ පොඩි ෆීචර්ස් තියෙනවා. හැබැයි ඉතින් මම තාත්තා වගේ. දැන් අපි යමු ඔයාගේ මේ තරගයේ දිහාට. ඔයාට මේ තරගයට සහභාගී වෙන්න කියලා ආරාධනාව ආවේ තරගයේ පැවැත්වෙන්න දින 8කට කලින් මං හිතන්නේ. ඔව් එහෙමයි. මට දවස් 8ක පුංචි කාලයක් තමයි තිබුණේ මේ තරගයට සූදානම් වෙන්න. රටවල් 60ක තරගකාරිනියන් සහභාගී වෙන මේ වගේ තරගයකට ඔයාට ආරාධනාව ආවට පස්සේ ඔයාට ආව ප්‍රධාන අභියෝග මොනවාද? අපි ඒ ගැනත් අනිවාර්යයෙන්ම කතා කරමු. මගේ පළවෙනි අභියෝගය වෙන්නේ මං හිතනවා මගේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක කියලා. මොකද අපි ඒ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක කරේ පැය 10ක් ඇතුළත. ඉතින් මං ඇත්තටම ස්තුතිවන්ත වෙනවා රනිරු එන්ටර්ටේන්මන්ට් ෆොටෝග්‍රැෆි. අපි යත් එක්ක තමයි මේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක පැය 10ක් ඇතුළත කරේ. ඊට පස්සේ මගේ අභියෝගය වෙන්නේ මං රටවල් 60ක් එක්ක තරඟ කරපු එක. ඉතින් අපි රටවල් 40කට වඩා තරඟ කරනවා නම් අපිට තේරෙනවා ඒ පැජන්ට් එක කොච්චරනම් වැලියබල්ද ඉන්ටර්නැෂනලි කියන එක. ඉතින් මම රටවල් 60ක් එක්ක තරඟ කරා. ඉතින් ඒක තමයි මගේ ප්‍රධානම අභියෝගය වෙන්නේ. ඊළඟ අභියෝගය උනේ මගේ නැෂනල් කොස්ටියුම් එකයි ටැලන්ට් එකයි සූදානම් කරගන්න එක. ඔයාට හොඳටම ඉඩ ප්‍රස්තාව තිබුණා. අවශ්‍ය නම් මේ තරගයට ලැබුණු ආරාධනාව ප්‍රතික්ෂේප කරන්න. මොකද ඔයාට ලෑස්ති වෙන්න තිබ්බේ දින 8ක වගේ පුංචි කාලයක් සෙරේනා. ඉතින් එහෙම පුළුවන්කම තියෙද්දිත් ඇයි ඔයා මේ ආරාධනාව බාරගත්තේ? මට මේ ආරාධනාව ආවේ ඔක්තෝබර් 18. මගේ නැෂනල් ඩිරෙක්ටර් උද්දිම ඖෂධ සිල්වා තමයි මට කෝල් කරලා කිව්වේ සෙරේනා අපි ආව තෝරගෙන තියෙන්නේ ඔයාද මිස් ග්ලෝබ් 2025 එකට තරඟ කරන්න යනවාද කියන එක තමයි මගේ ඩිරෙක්ටර් ඇහැව්වේ. මගේ ඩිරෙක්ටර් මට කතා කරලා මේ ගැන අහන්න ප්‍රධාන හේතුව තමයි මම මේ අවුරුද්දේ මිස්ටර් මිසිස් මිස් ශ්‍රී ලංකා යුරෝප් ෆෝ ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් එකේ පාටිසිපන්ට් කරපු පාටිසිපන්ට් කෙනෙක්. ඉතින් මගේ ලොකු බලාපොරොත්තුවක් තිබුණා ඊළඟ අවුරුද්දේ ඒකට ඇප්ලයි කරලා පාටිසිපන්ට් කරන්න. ඉතින් මම නිතර මගේ නැෂනල් ඩිරෙක්ටර්ට කෝල් කරලා මගේ අඩුපාඩු සහ ඒකට අවශ්‍ය කරන දේවල් එයාගෙන් නිතර ඇහැව්වා. එතනින් මගේ නැෂනල් ඩිරෙක්ටර්ට තේරුණා මම කොයිතරම් මේ දෙයට කැමතිද කියලා. ඉතින් ඒ හින්දා තමයි එයා වෙන කාටවත් කතා කරන්න කලින්
මට කතා කරලා හැවේ සෙරේනා මෙහෙමයි The Miss Globe 2025 තරගෙට ඔයා යන්න කැමතිද කියන එක. ඉතින් ඊට පස්සේ මම මගේ ඩිරෙක්ටර්ගෙන් ඉල්ලුව එකම දෙයයි මට පැය භාගයක් දෙන්න කිව්වා. මගේ අම්මගෙන් තාත්තගෙනුයි අහලා මන් ඩිරෙක්ටර්ට උත්තරයක් දෙන්නම් කියන එක තමයි මම කිව්වේ. ඊට පස්සේ අපි සෑහෙන වෙලා මේ ගැන කතා කරා. මම එකෙන් හරි වැරද්ද බලලා මං හිතුණා මං මේ තරගේ බාර ගන්නවා කියලා. සරේනා එතකොට කියන්නකෝ ඔයා මේ තරගට සහභාගී වුණේ ලංකාවේ ඉඳන්ද? නැහැ මම ලංකාවට ගිහිල්ලා නෙමේ සහභාගී වුණේ. මම ඩිරෙක්ට් ඉටලි වල ඉඳලා ඇල්බේනියා වලට තමා ගියේ. මොකද Mr. Mrs. Miss ශ්‍රී ලංකා යුරෝප් for ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් එකේ අපේ ඩිරෙක්ටර් කරන්නේ ලංකාවට යන්න බැරි තරුණ තරුණියන්ට ඩිරෙක්ට් යුරෝප් වල ඉඳලා ඒ පැජන්ට් එකට අයිති රටට යන්න පුළුවන් විදිහට තමයි එයා පැජන්ට් එක කරන්නේ. ඉතින් ඒත් එක්කම මම කියන්න ඕන මේ අවුරුද්දේ නොවැම්බර් ඒ කියන්නේ මේ මාසේ Mr. Mrs. Miss ශ්‍රී ලංකා යුරෝප් for ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන් එකෙන් ඇප්ලිකේෂන්ස් රිලීස් කරනවා. ඉතින් මම ආරාධනා කරනවා මේ පැජන්ට් වලට කැමති තරුණ තරුණියන්ට පාටිසිපේට් කරන්න එන්න කියලා. සරේනා ඔයාට තරග කරන්න හිටපු හැමෝම ඔයාගේ වයසද? නැහැ හැමෝම මගේ වයස නෙමේ. මට වඩා දෙන්නෙක් බාලයි අනිත් ඔක්කොමල්ලා මට වඩා වැඩිමල්. ඉතින් එතනදී මාර දෙයක් වුණා. ඒක තමා කවුරුත් පිළිගත්තේ නෑ මට අවුරුදු 20යි කියන එක. ඒගොල්ලෝ ඔක්කොමල්ලා හිතුවේ මට අවුරුදු 27ක් 26ක් වගේ කියලා. ඉතින් ඒගොල්ලෝ එහෙම හිතුවේ මං කතා බහ කරන විදිහටයි ඒගොල්ලොත් එක්ක හිටපු විදිහටයි ඒගොල්ලෝ පිළිගත්තේ නෑ මට අවුරුදු 20යි කියලා. ඉතින් අපි අනිවාර්යෙන්ම කතා කරමු මේ තරගයේ අත්දැකීම කොහොමද කියලා. අපිට ඒක වෙන කොහෙන්වත් ගන්න බැරි එක්ස්පීරියන්ස් එකක්. එතකොට මේ පැජන්ට් එක ASCII අපි ගොඩාක් ස්ට්‍රෙස් වෙන අවස්ථාවල් එනවා. එතකොට ඇඬෙන්න තරමටම ස්ට්‍රෙස් වෙන අවස්ථාවල් තියෙනවා. හැබැයි මේක ඒ අවස්ථාවම තමයි අපිව ශක්තිමත් කරන්නේ. ඉතින් මං හිතනවා අපිට එතනින් මාර විදියට හිත ධෛර්යමත් කරගන්න අවස්ථාවක් ලැබෙනවා කියන එක. ඒත් එක්කම ලස්සනම එක්ස්පීරියන්ස් එක තමා අපි කන්ටෙස්ටන්ස්ලා වගේ නෙමෙයි අපි අපිව දකින්නේ. අපි දකින්නේ සිස්ටර්ස්ලා හැටියට, සහෝදරයෝ හැටියට. ඉතින් ඒක තමා තියෙන ලස්සනම එක්ස්පීරියන්ස් එක මේ පැජන්ට් එකේ. ඒ තරගයට සහභාගී වුණ එක ගැන අද ආපහු හැරිලා බලද්දී ඔයාට මොකද හිතෙන්නේ? මං ආපහු හැරිලා බලද්දී මං හරිම සතුටු වෙනවා. මොකද මං ඒ බාරගත්ත අභියෝගේ මං හිතනවා ඒක මට පුළුවන් උපරිමම මං කරා කියන එක. ඒත් එක්කම තමා මං හරි ආඩම්බර වෙනවා. මොකද මට හම්බුණ අවස්ථාව ලංකාව නියෝජනය කරන්න රටවල් 60ක් එක්ක. සරේනා ඔයා වගේ ලස්සන ආකර්ශනීය තරුණියන් තමයි අද අපේ ලංකාවේ සිනමාවට අඩු. ඉතින් කවදා හරි ලංකාවේ සිනමාවේ ආරාධනාවක් ආවොත් ඔයා බාර ගන්නවද? මම මෙහෙ ස්ටඩි කරන හින්දා මට ස්ටඩීස් එක පොඩ්ඩක් අමාරුයි ලංකාවේ ගොඩාක් කල් ඇවිත් ඉන්න. හැබැයි ඉතින් යම්කිසි දවසක මම ලංකාවට ඇවිල්ලා මට ආරාධනාවක් ආවොත් මම ඒ ගැන හිතලා බලනවා. ඔයාට රඟපාන්න ආස ලංකාවේ සිනමාවේ නළුවෙක් ඉන්නවද? ඇත්තම කිව්වොත් ලංකාවේ ගොඩාක් දක්ෂ නළුවෝ ඉන්නවා. ඉතින් මට ඒ අතරින් එක්කෙනෙක්ව හොයාගන්න බෑ. මම ඒ ඔක්කොම ළඟම කැමතියි. සරේනා ඔයාගේ මේ වැඩ කටයුතු වලට ගෙදරින් ලැබෙන සහයෝගය ගැනත් අපි අනිවාර්යයෙන්ම කතා කරමු. මං ඇත්තටම ස්තුතිවන්ත වෙනවා මගේ අම්මටයි තාත්තටයි. මොකද මං කරන හැම දෙයක්ම පිටිපස්සේ ඉන්නේ මගේ අම්මයි තාත්තයි. ඉතින් මං පැජන්ට් එකට යද්දිත් ඒගොල්ලෝ මාර විදිහට මට සපෝට් කරා. මට ඒ අවස්ථාවල් වලදී ස්ට්‍රෙස් එක ආපුවාම හැම වෙලෙම කෝල් කරලා මේක මෙහෙම කරන්න කියලා සෑහෙන සහයෝගයක් දුන්නා. ඒත් එක්කම තමා මම මතක් කරන්න ඕන මාරම සපෝට් එකක් දුන්නා මගේ අම්මගේ තාත්තගේ යාළුවෝයි සහ මගේ යාළුවොත් මට සෑහෙන උදව් කරා. අපේ රිලේටිව්ස්ලා ගොඩක් මට උදව් කරා. මට ළඟින්ම උදව් කරපු තවත් කට්ටියක් ඉන්නවා. ඒ තමා LB Salon by ලක්ෂි රගීෂා, තිනෙල FTO Studio Beautiful Photographer. එතකොට රනිරු Entertainments Photography එයා මගේ වීඩියෝග්‍රැෆර් හැටියට මට සෑහෙන උදව් කරා. එතකොට මම මතක් කරනවා සැඳලි ෆැෂන්, එතකොට සඳුනි අක්කා, ඔමාරා අයියා, වොනාරා අක්කා, සුභාෂ් සහ NL Creations Mr. සමාව ඉල්ලනවා මට කාව හරි නම් කරන්න බැරි වුණා නම්. මොකද මට සෑහෙන දෙනෙක් සපෝට් කරා. එක ලයික් එකකින් හරි, එක ෂෙයා එකකින් හරි, එක කමෙන්ට් එකකින් හරි මට සෑහෙන සපෝට් එකක් දීලා තියෙනවා. ඉතින් මම ඔය ඔක්කොලටම ස්තුතිවන්ත වෙනවා. කවදා හරි මිස් ශ්‍රී ලංකා වෙලා ලංකාව නියෝජනය කරලා ලංකාවට කිරුළ ගේන්න බලාපොරොත්තුවක් තියෙනවද? ඇත්තම කිව්වොත් මම මේ අවස්ථාවේදී මගේ ෆෝකස් එක දීලා තියෙන මගේ ස්ටඩීන් පැත්තට.
හැබැයි මට තාම අවුරුදු 20යි. ලොකු කාලයක් තියෙනවා ඉස්සරහට. ඉතින් මට අවස්ථාවක් ලැබුණොත් මං අනිවාර්යෙන්ම ඒක ගැන හිතලා බලනවා. ඉතින් සෙරේනා විවේකයේ තියෙන වෙලාවට ඔයා මොකද කරන්නේ? මොකද අපි දන්නවා ඔයා තාම ඉගෙන ගන්න ළමයෙක් කියලා. මගේ විවේකයේ තියෙන වෙලාවට මම TikTok එකේ page එකක් කරනවා empowered femme කියලා. ඉතින් මම ඒක ආසාවට කරන දෙයක්. ඒක ඇවිල්ලා තරුණියන්ට හිත ධෛර්යමත් කරගන්න පුළුවන් වෙන විදියට motivational page එකක් තමයි මම run කරන්නේ. ඉතින් මම ඒක හැමදාම එක වීඩියෝ එකක් දානවා හොඳ motivational quote එකක් වගේ. ඒත් එක්කම මම හරි කැමති උයන්න. ඉතින් එක එක recipes හදලා බලනවා ගෙදර නිකන් ඉති. චැනල් C හරහා මේ වැඩසටහන බලන අද ඉඳන් ඔයාට ආදරය කරන ඒ අපේ ලංකාවේ අයට ඔයාට මොනවාද කියන්න තියෙන්නේ? ඉතින් මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මගේ ප්‍රේක්ෂකයන්ට. ඔයාලා මට අද වෙනකන් දුන්නා වගේම සපෝට් එක මං ඉල්ලනවා මට හැමදාමත් සපෝට් එක දෙන්න කියලා. ආදරේ. ඔයාගේ අනාගත බලාපොරොත්තු මොනවාද? මගේ අනාගත බලාපොරොත්තු ඇවිල්ලා ඉගෙනීමෙන් ඉහළටම යන්න, ගිහිල්ලා මගේම කියලා බිස්නස් එකක් ආරම්භ කරන්න. ඒත් එක්කම මගේ ඊළඟ ගෝල් එක තමයි ෆොටෝ මොඩල් කෙනෙක් වෙලා සහ ඇඩ්වර්ටයිස්මන්ට් වලට මොඩල් කෙනෙක් වෙන්න. ළඟදි ලංකාවට එහෙම එන්න බලාපොරොත්තුවක් නැද්ද? මේ අවුරුද්දේ ලංකාවට එන්න බලාපොරොත්තුවක් නෑ. මොකද තව මාස දෙකකින් අවුරුද්ද ඉවර හින්දා. නමුත් ලබන අවුරුද්දේ මැද භාගේ වගේ එන්න බලාපොරොත්තුවක් තියෙනවා. සෙරේනා, ඔයාට තාම අවුරුදු 20යි. ඒත් මේ පුංචි වයසට ඔයා ලොකු අභියෝගවලට මුහුණ දීලා තියෙනවා. ඉතින් ඔයාගේ වයසේ ඉන්න පුංචි කොල්ලෝ කෙල්ලන්ට ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? මම මේ ප්‍රශ්නෙට කැමති පොඩි quote එකකින් උත්තර දෙන්න. ඒක තමයි risk or lose the chance කියන එක. ඉතින් අපි business පැත්තෙන් හෝ studies පැත්තෙන් ඔයාලා කරන ඕනම දෙයක් ගත්තොත් අපි අභියෝගයක් දැකලා බය වෙනවට වඩා මං කියන්නේ අපි ඒ අභියෝගය අතට අරගෙන මොන දේ වුණත් මොන ප්‍රශ්න වුණත් ඉස්සරහටම යන්න ඕනේ කියලා. මොකද යම්කිසි දවසක අපි අපේ ගෝල් එකට ආපුවාම අපිට තේරෙනවා කොච්චරනම් ඒ ගෝල් එක වැලියබල්ද කියන එක. ඉතින් ඒක තමයි මං කියන්නේ risk or lose the chance. ඔයා දන්නවා ඔයා ලෝකෙ කොහේ හිටියත් ඔයාගේ කතාවෙන් තව කෙනෙක්ට මොටිවේෂන් එකක් ගන්න පුළුවන් නම් channel C අපි ඔයාව හොයාගෙන එනවා කියලා. ඉතින් ඒ වගේම channel C අපි හොයාගෙන ආපු සැබෑම දක්ෂයෙක් ඒ වගේම රූරජිනක් තමයි සෙරේනා කියන්නේ. ඉතින් සෙරේනා අවසාන වශයෙන් කියන්නකෝ ඔයාට මේ channel C අපෙන් ලැබුණු අවස්ථාව ගැන. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එක සහ මගේ මොටිවේෂන් එක අනිත් අයත් එක්ක බෙදා ගන්න මේක ලොකුම අවස්ථාවක්. ඉතින් මං ඇත්තෙන්ම ස්තුතිවන්ත වෙනවා channel C එකට මට මේ ලබා දුන්න අවස්ථාවට. ගොඩාක් ස්තුතියි.